අයිබන් යාළුවනේ ඔයාලා සාදරයෙන් පිළිගන්න SLIT Academy YouTube channel එකට මේ පාඩම් මාලාවෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි Windows Form application එකක් හදාගන්නේ තනියම Visual Studio use කරලා. ඔයාලා මේකෙදි මම කියලා දෙන්නම් මේ environment එක ඔයාලා හදාගන්න ඕනේ කියලා. ඉස්සලාම download Visual Studio 2019 හරි මාත් හරි Google කරලා මේ community version එක download කරගන්න ගිහිල්ලා Windows Form application වලින් develop වෙන මේ වගේ සාමාන්‍ය calculator එකක් ඊට පස්සේ මේ වගේ GPA calculator එකක් ඊට පස්සේ මේ වගේ inventory management system එකක් කොහොමද අපි තනියම හදාගන්නේ මෙන්න මේ වගේ දේවල් තමයි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ පාඩම් මාලාවෙන් මුලින් ඉඳන්ම කියලා දෙනවා මේ වගේ pop-up notifications කොහොමද හදාගන්නේ Windows Form application වලින් මේ වගේ දේවල් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ සීරීස් එකකින්. ඔයාලා environment එක හරියට හදාගෙන මේක download කරලා තියාගන්න. Visual Studio එකෙන් තමයි මෙන්න මේ වගේ කරන්නේ. මම මුලින්ම කියලා දෙන්නම්. එහෙනම් subscribe කරලා එකතු වෙන්න අපේ channel එකට.